KMD 1000 YouTube channel එකට ඔයගොල්ලෝ අදත් ආදරෙන් සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අද ගෙනල්ලා තියෙන සිංහලෙන් හඩු 2003 රිලීස් වෙච්ච Sinbad Legend of the Seven Seas Sinbad ගේ සත් මුහුදේ චාරිකාව. අහලා තිබුණා. කියවලත් තිබුණා. හැබැයි ඇත්තටම දැකලා ඔයාට තිබුණේ මේ මිනිස්සුන්ව රවට්ටන්න පුළුවන්. ඒත් මං දන්නවා ඔයා කවුද ඒක කියලා. ටාටරස් වල. මොකක් වුණත් එයාට විතරයි පොත ගේන්න. මං ජීවිතේට දැකලා නෑ. ඔය වගේ මෝඩ උද්දච්ච නිර්මීත. අහංකාර ආත්මාර්ථකාමී. ශක්තිමත්. මේ ඇනිමේෂන් මූවි එකත් ගොඩක් පරණයි. 2003 රිලීස් වෙලා තියෙන්නේ. IMDb එකේ 10න් 6.8ක් ලැබිලා තියෙනවා. ඒකත් හොඳ අගයක්. මේ IMDb එකේ තව ටිකක් වැඩි වෙන්න තිබ්බ මේ කතාවේ ස්ටෝරි එක තව ටිකක් දිග වුණා නම් සහ තව දේවල් එකතු වුණා නම් කියලා මට හිතුණා. මොකද මේ ඇනිමේෂන් මූවි එක පැයයි විනාඩි 20ක් වගේ තමයි තියෙන්නේ. මීට වැඩිය මේ කතාවේ ස්ටෝරි එක ටිකක් ලොකු වුණා නම් තව හොඳයි කියලා මට හිතුණා. අනිවාර්යයෙන් මේ මූවි එකේ සිංහලෙන් හඩකවල තියෙන විදිහ මම කියන්න ඕනේ. ආයෙ ඉතින් කියන්න දෙයක් නෑ. අනිත් මූවිස් වගේම සිරස TV එක මේ මූවි එකත් සුපිරියට සිංහලෙන් හඩකවල තියෙනවා. මං නම් සමහර කොටස් දෙපාරක් තුන් පාරක් විතර බැලුවා. ඒ තරම් ලස්සනට මේ මූවි එක සිංහලෙන් හඩකවල තියෙනවා. මූවි එකේ ස්ටෝරි එකත් ඇත්තටම හරිම සිත් ගන්නා සුළුයි. හැමෝම මේ ඇනිමේෂන් මූවි එකත් අනිවාර්යයෙන්ම කැමති වෙයි කියලා මං හිතනවා. ඉතින් ඔයා මේ වගේ සිංහලෙන් හඩකව animation movies, TV series, anime බලන්න කැමති කෙනෙක් නම් මේ channel එකේ මේ වගේ මූවීස් ගොඩක් තියෙනවා. ඇවිත් බලන්න. KMD 1000 YouTube channel එකෙන් අරගෙන එන මූවීස්, TV series ගැන මොනවා හරි දැනගන්න තියෙන නම් විස්තරයක් වෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන WhatsApp එකට මට මැසේජ් එකක් දාන්න මම පුළුවන් ඉක්මනටම රිප්ලයි එකක් දෙන්නම්. ඒ වගේම මේ අද ගෙනල්ලා තියෙන ඇනිමේෂන් මූවි එක ගැන තව වැඩිදුර විස්තර දැනගන්න කැමති කෙනෙක් නම් පහළ ඩිස්ක්‍රිප්ෂන් එක සහ කමෙන්ට් සෙක්ෂන් එක කියවලා බලන්න. මේ වල තියෙන ලින්ක් 7777 කියන පාස්වර්ඩ් එක දීලා අන්ලොක් කරගන්න පුළුවන්. Sinbad Legend of the Seven Seas Sinbad ගේ සත් මුහුදේ චාරිකාවට කැමති කෙනෙක් නම් රසවත් නම් අනිවාර්යයෙන් මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. KMD 1000 YouTube channel එක subscribe කරන්න. යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. තවත් දවසක මේ වගේ ලස්සන සිංහලෙන් හැම මූවි එක ඉක්මනටම හමු වෙනකන් දැන් සමු ගන්නවා. මේ KMD 1000 YouTube channel එක. ගිහින් එන්නම් හැමෝම හොඳින් ඉන්න.